ද්විතදර්ශී ජාතික පාසල් කණ්ඩායම ඉතාමත්ම අභිමානවත් ලෙස ඔවුන් උත්සාහ කළා අද දවසේ තරගය පවත්වන්න. හැමෝගෙම ඇස් වලට කඳුලක් ආවා. මේ ඉන්න කණ්ඩායම අර ක්‍රීඩා පිටිය මැද්දේ ගිහිල්ලා මේ ක්‍රීඩා පිටිය වේලන්න පුළුවන්ද කියලා මගේ සහෝදරියක් ඇමතුමනි කියනවා, මේ දරුවෝ කරන්නේ අර ලේනගේ කතාව වගේ ගඟක් ඉහළ අර ලේනගේ නැට්ටෙන් ඉහළ යන දරුවෝ උත්සාහ කරා වගේ නේද කියන්නේ කියලා මගේ නන්දි මගේ සහෝදරිය මතක් කරා. මේ තමයි විද්‍යාදර්ශී අභිමානය. ඔවුන්ටයි මං හිතන්නේ බලාපොරොත්තුව ලබා දෙන්නට ඔවුන්ට හිමි මේ ඔවුන් අගයන අවස්ථාව ඔවුන්ට මේ සහතික ලබා දෙන්නටයි මේ බලාපොරොත්තුව තියෙන්නේ. මුලින්ම ආරාධනා කරනවා GHIR Hewage ඊයේ දවසේ තරගය වෙනස් කරපු ක්‍රීඩකයා මං හිතන්නේ කණ්ඩායමේ නායකත්වය හිමි ක්‍රීඩකයාටයි ආරාධනාව. ලකුණු 52ක් මං හිතන්නේ ළමයි මතකයේ හරිනම් ලබා ගනිමින් තරඟෙන් කණ්ඩායම් නායකයාටයි මේ අනාගත බලාපොරොත්තු විද්‍යාදර්ශයේ බලාපොරොත්තු හැටියට ඉතාමත් අගය කරමින් ඉන් අනතුරුව හසිඳු කවිෂ්කට ආරාධනාව, හසිඳු කවිෂ්කට ආරාධනාව. ඉන් අනතුරුව SSV නෙත්මිනට ආරාධනාව, SSV නෙත්මිනට ආරාධනාව. ඉන් අනතුරුව KUGKA කාර්යවසම්ටයි ආරාධනාව. ඉන් අනතුරුව SP සේනානන්දටයි ආරාධනාව. ඉන් අනතුරුව DMLMA දිසානායකටයි ආරාධනාව. ඉන් අනතුරුව HMCA හේරත්තයි ආරාධනාව. ඉන් අනතුරුව DADAO සෙනවිරත්නටයි ආරාධනාව. DND දිසානායකටයි ආරාධනාව. ඉන් අනතුරුව WLS මාරසිංහටයි ආරාධනාව. බිනුර උෂාන් ඔබටයි ආරාධනාව. TP ජයරත්නටයි ඉන් අනතුරුව ආරාධනාව. VK Herath ඔබටයි ආරාධනාව. GHRY Hewage ඊ දවසේ තරඟ වෙනස් කරපු ක්‍රීඩකයා ලකුණු 58ක් ලබා ගනිමින් KUGND කාර්යවසම්ටයි ආරාධනාව. SN දිසානායකටයි ඉන් අනතුරුව ආරාධනාව. OI පුතා ගන්න එකක් ඈ. ලුමා නායකටයි ආරාධනාව. RMB Aditha චමුපතිටයි ආරාධනාව. GRSH දිසානායකටයි ආරාධනාව. RN.